අධිකරණ අමාත්‍ය අලි සප්‍රිමහතා සහ බන්ධනාගාර කළමනාකරණ හා සිරකරුවන් පුනරුත්ථාපන කටයුතු රාජ්‍ය අමාත්‍ය ලොහන් රත්වත්තේ මහතා අතර විශේෂ සාකච්ඡාවක් පසුගියද අධිකරණ අමාත්‍යංශ ශ්‍රවණාගාරයේදී පැවැත්ුණා. එම සාකච්ඡාවේදී විශේෂ තීරණ කිහිපයක් ගෙන තිබෙනවා. ඒ අනුව අභියාචනා කඩිනමින් විභාග කර අවසන් කිරීම සඳහා නව අභියාචනා අධිකරණ හතරක් ඊට කඩිනමින් ස්ථාපිත කිරීම 1998 වර්ෂයෙන් පසු මරණීය දඬනය හා ජීවිතාන්තය දක්වා සිරදඬුවම් නියම කර බන්ධනාගාරගත කර ඇති සිරකරුවන්ගෙන් මහා පරිමාණ මත්ද්‍රව්‍ය ජාවාරම් කරුවන් හැර අනිකුත් සිරකරුවන් බන්ධනාගාර ව්‍යවස්ථාපිත නීති සංග්‍රහයේ 40 වන වගන්තිය 90 සිවුම සමාලෝචන වාර්තා 90 දඬුවම් ලිහිල් කිරීමට කටයුතු කිරීම 1998 වර්ෂයෙන් පසු මරණීය දඬන සිරදඬුවම් නියම කර බන්ධනාගාරගත කර ඇති සිරකරුවන් මහා පරිමාණ මත්ද්‍රව්‍ය ජාවාරම් කරුවන් හැර අනිකුත් සිරකරුවන් විශේෂ ජනාධිපති සමාවක් යටතේ මරණීය දඬනය ලිහිල් කර ජීවිතාන්තය දක්වා සිරදඬුවමක් බවට ලිහිල් කිරීම ඇතුළු විශේෂ තීරණ කිහිපයකට එළඹ තිබෙනවා. එමෙන්ම මහර බන්ධනාගාරයේ සිදුවීම සම්බන්ධයෙන් සුවබැලීමට පත් කළ වාර්තාවෙන් ලබා දී ඇති නිර්දේශයන් ක්‍රියාත්මක කිරීමට අනුමැතිය ලබා දී ඇති බැවින් ඒ සම්බන්ධයෙන් අධ්‍යයනය කර කඩිනමින් ක්‍රියාවට නැංගීමට හැකි කරුණු ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන්ද මෙහිදී තීරණ වී ඇති බවයි බන්ධනාගාර කළමනාකරණ හා සිරකරුවන් පුනරුත්ථාපන කටයුතු රාජ්‍ය අමාත්‍යංශය ප්‍රකාශ කළේ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.